මුලින්ම ඔයා යාළුවනේ Google එකට ගිහින් ටයිප් කරන්න EPS topic කියලා. හරි යාළුවනේ, ටයිප් කරාට පස්සේ මේ වගේ වෙබ්සයිට් එකක් එනවා, EPS topic HRD Korea කියලා. ඒ වෙබ්සයිට් එකට යන්න. හරි යාළුවනේ, ඒකට ගියාට පස්සේ මේ වගේ මැද අයිකන් ටිකක් තියෙනවා. එතන මැද තියෙනවා ටෙක්ස්ට් බුක් කියලා, ඒ අයිකන් එකට යන්න. හරි යාළුවනේ, ඊට පස්සේ වම් අත පැත්තේ උඩම තියෙනවා මේ ටෙක්ස්ට් බුක් for EPS topic කියලා. එතන පල්ලේ තියෙනවා ඩවුන්ලෝඩ් කියලා බටන් එක, ඒක ඔබන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න එනවා. එක කියන්නේ පළවෙනි පොත, දෙක කියන්නේ දෙවෙනි පොත, තුන හතර කියන්නේ යාළුවනේ මේ පොත් දෙකේ ඔඩියෝ ට්‍රැක් ටික. ඔයාට ලේසියෙන්ම එතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ එක ටච් කරපුවම කෙලින්ම ඩවුන්ලෝඩ් වෙනවා. නෑ, ඔයා සර්ච් කරලා යන්න දන්නේ නැති අයට මං ලින්ක් එක දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයා ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න.